අද අපි කතා කරමු නේද? ලංකාවේ YouTube ගැන හිතනකොටම ඔළුවට එන නමක් ගැන. වාස්ති ප්‍රොඩක්ෂන්ස්. වාස්ති. මං හිතන්නේ ලංකාවේ ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරන හැමෝම වගේ අඩුම තරමේ එක වීඩියෝ එකක්වත් බලලා ඇති. අනිවාර්යෙන්ම. ඒක ඇත්ත. ඉතින් අපි මේ ගැන ටිකක් ගැඹුරින් බලන්න හිතුවා. අපිට මූලාශ්‍ර වගේක් ලැබුණා. ඔව් ඒක හරිම රසවත් එකතුවක්. මේකනේ එක පැත්තකින් තියෙනවා යාළගේ මුල්ම කාලේ කරපු අවංක මල්ලි වගේ වීඩියෝ එකක පිටපතක් හරිම සරලයි. හරිම සරලයි ඒ තුප්පරිම හාස්‍යයක් තියෙනවා. හරියටම. ඊළඟට තියෙනවා දෝනි වගේ නිර්මාණයක්. ඒක සම්පූර්ණම වෙනස්. ෆිල්ම් එකක් වගේ නේද? ඔව් සිනමා මට්ටමේ. ඊට අමතරව ජීනියා වගේ තව සරල එකකුයි යාළගේ මේ මෑත කාලින වෙනස් වීම ගැන විවේචනාත්මක සටහනකුයි තියෙනවා. ඉතින් අපේ අරමුණ තමයි මේ මූලාශ්‍ර ටික අරගෙන වාස්ති කියන මේ සංසිද්ධියේ ගමන් මඟ තේරුම් ගන්න එක. ඒ කියන්නේ අර පොඩි ෆෝන් එකකින් කරපු විහිළු කතාව වලින් නම් අද යාළාවිත් තියෙන මේ සිනමා මයතැනට ආපු ගමන. ඊ ගමනේදී එයාලට මොනවද නැති උනේ මොනවද හම්බ උනේ ඒ වගේන ඇයි දැන් එයාලට මෙච්චර විවේචනේ ඉන්නේ කියන එකත් බලමු. හරි හොඳ අදහසක්. අපි එන මුලින්දම පටන් ගමු. ඔව් අපි යමු එයාලගේ අර හොඳ පරණ කාලෙට සරල අදහස් අදයි උපරිම හිනාවක් තිබ්බ යුගයට. අවංක මල්ලි තන ඒකට හොඳම උදාහරණය. මතකද ඒක? පොදු වැසිකිළියක්. කොච්චර පොඩි සාමාන්‍ය අදහසක්ද? ඒක තමයි ඒක තිබ්බ පුදුමය. එදිනදා අපි දකින සමහර විට ගණන් ගන්නවත් නැති සිදුවීමක් අරගෙන ඒකේ තියෙන අර hina වෙන තැන මතු කරලා ගන්නවා. අර වැසිකිළියේ මුදල් ගන්න කෙනාගේ තරකේ චූ කරන්න 5යි කක්ක කෙරුවත් 10යි. ඔව්. ඒකේ කිසිම සංකීර්ණ දෙයක් නැහැ. ඒකේ ඇහෙනකොටම hina යනවා. හැබැයි ඉතින් උච්චතම අවස්ථාව. ඒ කියන්නේ ක්ලයිමැක්ස් එක තමයි අර මිනිස්සයා දෙකම කලාම රුපියල් 15ක් ඉල්ලන එක. ඔව්. අයි කියලා කොහම? දෙන උත්තරේ කක්ක කරාද චූ චුට්ටකුත් ගියාද? ඒක තමයි යාළගේ හාස්‍යයේ තිබ්බ මැජික් එක වගේ මට දැනුනේ. ඒක හිතලා ලොකුවට ප්ලෑන් කරලා කරා වගේ නෙවෙයි. ඒ මොහොතේ ඉබේටම වුණා වගේ හැඟීමක් එනවා. මීට වසර ගණනකට පෙර ඔවුන් සේදුම වීඩියෝ නිර්මාණය කළේ ජංගම දුරකථනයකින්. නමුත් අන්තර්ගතයේ විශිෂ්ට හාස්‍යයෙන් සහ විනෝදයෙන් පිරි තිබුණා කියලා. ඒ කතාව නම් සම්පූර්ණ ඇත්ත. ඒ සරලකම තමයි මිනිසුන්ට අල්ලා ගියේ. තාක්ෂණයට වඩා කන්ටෙන්ට් එක රජ කරපු කාලයක්. හැබැයි ඉතින් එක තැලකින්නත් බෑනේ. ඕනෑම නිර්මාණකරුවෙක් වර්ධනය වෙන්න ඕන. එතනදි තමයි මේ ගමන වෙනස් වෙන පටන් ගන්නෙ. ඔව් මෙතනදි තමයි දෝනි කියන නිර්මාණය එන්නේ. මේක අර අපි කලින් කතා කරපුවට වඩා හාත්පසින්ම වෙනස්. සම්පූර්ණයෙන්ම. ඒක තනි සිදුවීමක් නෙවෙයි කොටස් ගණක කතාවක්. චරිත ගොඩක් ඉන්නවා. රාමනාදන්, දෝනි, යාගේ පෙම්වතා, බෙස්ටි කියලා. ඊට පස්සේ අර සිහාන් කියලා රිලවකුත් ඉන්නවා. ඒක වෙනම ලෝකයක්. චරිත විතරක් නෙමෙයි තේමාවනුත් එහෙමයි. එකම වීඩියෝ එක ඇතුලේ කොච්චර දේවල් තියෙනවද? ආදර කතාවක් යනෝ. ඒ මැදට මරණ තර්ජනයනෝ ප්‍රචණ්ඩත්වය. ඒ අතරේ විදේශ අධ්‍යාපනය ගැන බරපතල සංවාදයක් යනවා. ව්‍යාපාරික කතා. අර මුලින් තිබ්බ තනි තියුණු ફોකස් එක මෙතන නෑ. සම්පූර්ණයෙන්ම විසිරිලා ගිහින්. ඒ වගේම තමයි සමහර සිදුවීම් හරිම අමුතුයි. hina යනවද පුදුම හිතනවද කියලා හිතාගන්න බෑ. අර රිලව ඉන්න සීන් එක මතකද? රාමනාදන් රිලවට සිහාන් කියලා කතා කරන්න කියලා බල කරනවා. ඔව්. කවුද රිලවුවා? රිලව නෙමෙයි කියපන් සිහාන් කියලා ඒක මොන වගේ හැඟීමක්ද ඇති කරන්නේ? ඒක තමයි. ඒ හැඟීම් මිශ්‍ර වීම තමයි දෝනිවල තියෙන පුදුමම දේ. එක මොහොතක රාමනාදන් කියනවා මම තෝව මරන්නේ කියලා. හරිම බරපතල තර්ජනයක්. ඊළඟ මොහොතේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ආයේ දැසමානය වගේ ආදර ගීතයක් යනවා. ඒ දෙක අතරින් බ්‍රෑන්ඩ් ඉන්ටිග්‍රේෂන්ස් යනවා. SITC කැම්පස් ගැන, මදුරු තෙල් ගැන. ප්‍රේක්ෂකෙක් විදිහට මොකටද අවධානය දෙන්නේ කියලා හිතාගන්න බෑ. හැබැයි ඉතින් කෙනෙක්ට තර්ක කරන්න පුළුවන් නේද? මේක එවලූෂන් එකක් වර්ධනයක් කියලා? අනිවාර්යෙන්ම. පොඩි ෆෝන් එකකින් කරපු විහිළු වල ඉඳන් මේ වගේ සිනමා මට්ටමට ප්‍රොඩක්ෂන් වැලියු වැඩි කරලා නිර්මාණය කරන එක සාර්ථකත්වයක් නෙවෙයිද? ඒක හොඳ ප්‍රශ්නයක්. තාක්ෂණිකව බැලුවොත් කැමරා, එඩිටිං ඒ හැමදේම ගොඩක් ඉහළ මට්ටමක තියෙනවා. අපේ මූලාශ්‍රයේ තියෙන ඔවුන් සිනමා මට්ටමේ වීඩියෝ කිරීමට උත්සාහ දරනවා කියන එක දෝනි වලින් පැහැදිලිවම පේනවා. නමුත් ප්‍රශ්නේ වෙන්නේ ඒ තාක්ෂණික වර්ධනයක් එක්ක අර මුලින් තිබුණු ආත්මය, ඒ කියන්නේ අර හාස්‍යයේ තියුණු බව ඒක නැති වෙලාද කියන එක? ඔව්. විවේචකයා කියන්නේත් ඒකමයි. හාස්‍ය සහ නිර්මාණශීලීත්වය නැතිවි ගොස් ඇත. දෝනි ඇතුලේ හාස්‍යජනක කොටස් නැත්තෙම නෑ. තියෙනවා ඒත් ඒවා අර නාට්‍යමය ප්‍රචණ්ඩකාරී ආදර කතා වෙළඳ දැන්වීම් ඔය හැමදේම එක මිශ්‍ර වුණාම අර අවංක මල්ලියකේ තිබෙ පිරිසිදු තනි හාස්‍ය දියාරු වෙලා යනවා වගේ දැනෙනවා. මම ඒකට සම්පූර්ණයෙන්ම එකඟ නෑ. කියන්නේ නිර්මාණශීලීත්වය නැති වුණා කියනවට වඩා
ඒකේ ස්වභාවය වෙනස් වුණා කියනක නේද? හරි. ඒ කියන්නේ දැන් එයාලගේ ක්‍රියේටිවිටි එක තියෙන්නේ ලස්සන කතාවක් ගොඩනගන එක නෙවෙයි. ඒක තියෙන්නේ එක වීඩියෝ එකක් ඇතුළට බ්‍රෑන්ඩ් ඉන්ටිග්‍රේෂන්ස් 3කුයි, ෆයිට් සීන් එකකුයි, ලව් සෝං එකකුයි දාලා මිනිස්සුන්ව අවසානය වෙනකම් බලන්න පොළඹවන එකේ. ඒක වෙනම ආකාරයක දක්ෂතාවයක්. ඒ කියන්නේ කලින් තිබුණ ස්ටෝරි ටෙලිං ක්‍රියේටිවිටි එකක් දැන් තියෙන්නේ කන්ටෙන්ට් එන්ජිනියරින් ක්‍රියේටිවිටි එකක් වගේ. ඒක වෙන්න පුළුවන්. හරි. එතකොට මෙතන තමයි කතාව වැදගත්ම මම ඇත්තටම පුදුම කරපු හරියට අපි එන්නේ. දෝනි පිටපතේ අන්තිම හරියේ තියෙන ඒක පුද්දල කතාව නේද? ඔව් එක චරිතයක් කෙලින්ම කැමරාව දිහා බලලා වගේ ප්‍රේක්ෂකයන්ට මුළු YouTube සංස්කෘතියටම කතා කරනවා. ඔව් ඒ දෙබස තමයි මේ මුළු විග්‍රහයම හදවත. ඔහු කියනවා තෝ මොනව දෙයක් මේ කාලේ YouTube කතා. මිනිස්සුත් බැන බැන බලනවා අන්තිමට ඇඩ් එකක් දුවන්නේ කියලා. ඒකෙන් අපිට කරුණු දෙකක් පැහැදිලි වෙනවා. එකක් තමන්ට එල්ලවන විවේචන ගැන වස්ටි කණ්ඩායම හොඳටම දන්නවා. ඔව් මිනිස්සු යාලගේ කන්ටෙන්ට් එක ගැන ඇඩ්ස් ගැන පැමිණිලි කරන බව බැන බැන බලනවා කියන එක එයාලා දන්නවා. දෙක එයාලා ඒක ගණන් ගන්නේ නෑ වගේ විතරක් නෙවෙයි ඒක එයාලගේ ව්‍යාපාර ආකෘතියම කොටසක් කරගෙන. ඒ කියන්නේ ඒක ස්වයං උපහාසයක් වගේ දෙයක්ද? ඔව් අපි දන්නවා මේවා ටිකක් අවුල් කියලා ඔයාලා කොහොමද බලනවනේ වගේ අදහසක්ද? ඒක එක පැත්තක් අනිත් පැත්ත තමයි ඒක ආරක්ෂක උපක්‍රමයක් වෙන්නත් පුළුවන් නේද? කොහොමද ඒ? කවුරු හරි විවේචනයක් කරන්න කලින් එයාලා මේ විවේචනයේ නිර්මාණය ඇතුළට දාලා ඒකේ සාල්ලෝ නැති කරලා දානවා. හරි. හරියට කවුරු හරි ඔයාට විහිළුවක් කරන්න කලින් ඔයාම ඔයාට hina වෙනවා වගේ. හරියටම. එතකොට අනිත් කෙනාගේ විවේචනය බල රහිත වෙනවා. එතකොට අපේ මූලාශ්‍රයේ තියෙන අර මිනිස්සුන් ඔවුන් ගැන කලකිරී සිටිනවා කියන අදහස උන් තමන්ගේම නිර්මාණයක් ඇතුළෙන් පිළිගන්නවා. ඒක පුදුම දෙයක් නේද? සාමාන්‍යයෙන් නිර්මාණකරුවෝ විවේචන ප්‍රතික්ෂේප කරනවනේ. ඔව් ඔයාලට තේරෙන්නේ නෑ වගේ දේවල් කියනවා. ඒත් මෙතනදී උන් ඒ විවේචනේම අරගෙන තමන්ගේ නිර්මාණේ කොටසක් කරගෙන ඒකින් යාලා කියනවා වගේ ඔව් අපි දන්නවා. ඒත් මේක තමයි දැන් ක්‍රමය. වැදගත් වෙන්නේ ඔයාලා බලන එක. ඔයාලා බැරුවත් ඇඩ් එක දුවනවා. එච්චරයි. ඉතින් අපි මේ කතා කරපු දේවල් එකට ගත්තම වස්ති කණ්ඩායමේ පැහැදිලි ගමන් මගක් අපිට පේනවනේ. ඔව් පොදු වැසිකිළියක ප්ලග් පොයින්ට් එකක සරල කතාවල ඉඳන් දෝනි වගේ බහුවිධ තේමා චරිත ගොඩක් ඉන්න සංකීර්ණ නිර්මාණ දක්වාපු ගමන. ප්‍රධාන වශයෙන් පේන දේ තමයි නිෂ්පාදන ගුණාත්මක භාවය ඉහළ යනකොට අර මුලින් මිනිස්සු දිනාගත්ත තියුණු පිරිසිදු හාස්‍ය අඩු වෙලා තියෙන බව. අපේ මූලාශ්‍රවලිනුත් කියවෙන්නේ ඒ නිර්මාණකරුවෙකුට මුහුණ දෙන්න වෙන සම්භාව්‍ය උබතෝ කෝටික ගැන නේද? ඒ කියන්නේ තමන්ගේ මුල් සාර්ථක වුණු ශෛලියටම ඇලි ගලි ඉන්නවද? නැත්නම් කාලයත් විකාශනය වෙලා ඒ ගමනේදී තමන්ගේ මුල් රසිකයන් පිරිසක් අහිමි වීමේ අවදානම ගන්නවද කියන එක. මේක ඇත්ත. ඔවුන් මුලින් කරපු දේම දිගටම කළා නම් සමහර විට මිනිසුන්ට ඒකත් එපා වෙන්න තිබුණා. හැමදාම එකම විහිළු කියලා. ඔව්. දැන් අලුත් දෙයක් කරන්න ගියාම අයියෝ පරණේව තමයි හොඳ කියලා කියනවා. නිර්මාණකරුවෙක්ට කවදාවත් හැමෝමම සතුරු කරන්න බෑ වගේ. ඒක තමයි අභියෝගය. හැබැයි මෙතන තියෙන විශේෂත්වය තමයි අර දෝනිවල අවසානයේ එක පුද්ගල කතාව. ඒකෙන් මේ මුළු තත්වයේ ගැනම අපිට හිතන්න වෙනස්ම පැත්තක් ඉතුරු කරනවා. ඔව්. ඒක තමයි අපි අවසාන වශයෙන් මතු කළ යුතු ප්‍රශ්නය. අර එක පුද්ගල කතාවෙන් කියවෙන්නේ නිර්මාණකරුවන් Taman කරන්නේ මොකක්ද කියලා හරියටම දන්නවා කියලයි. එහෙමනම් මේ අන්තර්ගතය ගුණාත්මක භාවයේ අඩුවීමක් විදියට අපිට පේන දේ ඇත්තටම අහම්බයක්ද? පාලනය කරගන්න බැරි වුණු දෙයක්ද? එහෙමත් නැත්තම් ඒක නූතන YouTube යුගයේ දැනුවත්ව සහ සිතාමතාගත් උපාය මාර්ගයක්ද කියන එක. ඒ කියන්නේ ඍණාත්මක ප්‍රතිචාර වුණත්, කමෙන්ට් වල බැනුම් වුණත් ඕනෑම ආකාරයක ප්‍රතිචාරයක්, ඒ කියන්නේ එන්ගේජ්මන්ට් එකක් සල්ලි බවට පත් කරන්න පුළුවන් ලෝකයක ඇත්තරම හොඳ නිර්මාණයක් කරන එකද වැදගත්? නැත්තම් මිනිස්සු බැන හරි බලන නිර්මාණයක් කරන එකද වැදගත්? නරක නමුත් නැරඹිය හැකි කියන දේ හොඳ කියන දෙයට වඩා වටිනා වෙලාද? වස්ති කණ්ඩායමේ සත්‍ය තීරුම අරගෙන ඒකට අනුව සෙල්ලම් කරනව වෙන්න බැරිද? ඒක තමයි අපිට කල්පනා කරන්න ඉතිරි වෙන දේ.